එකෙන් මම ඔයාලට කිව්වා ඔයාලගේ ෆෝන් එකෙන් ඔන්ලයින් ක්ලාස් රෙකෝඩ් කරගන්න පුළුවන් ඇප්ස් 5ක් ගැන. ඉතින් ඊට පස්සේ ඔයාලා හිතන්නේ නැති ඔයාලා ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්නේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකෙන් එහෙමත් නැත්නම් ලැප්ටොප් එකෙන් නම් ඔයාලා කොහොමද ඒ ඔන්ලයින් ක්ලාස් එක රෙකෝඩ් කරගන්නේ කියලා. මම හිතුවා අද වීඩියෝ එකෙන් ඔයාලට ඒ ගැන කියන්න. ඔයාලා ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්නේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකකින් එහෙමත් නැත්නම් ලැප්ටොප් එකකින් නම් ඔයාලගේ ඔන්ලයින් ක්ලාසස් රෙකෝඩ් කරගන්න පුළුවන් softwares 7ක් ගැන අද වීඩියෝ එකෙන් මම කියනවා. එහෙනම් වැඩි කතා නැතුවම අපි ගිහිල්ලා බලමු මොනවද ඒ softwares කියලා. පළවෙනි එක තමයි free cam කියලා කියන්නේ. ඔයාලා ගොඩක් අය මේ වෙනකොටත් මේ software එක ගැන නම් දන්නවා ඇති. මේ software එකෙන් ඔයාලට ඔයාලගේ screen එකම සම්පූර්ණ record කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලගේ screen එකේ කැමති කොටසක් විතරක් select කරලා record කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලගේ zoom window එක විතරක් record වෙන විදිහට හදන්න පුළුවන්. ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ free cam කියන software එක download කරගෙන ඒක ඔයාලගේ computer එකට install කරගන්න ඕනේ. ඊට පස්සේ software එක open කරගෙන new recording select කරන්න. එතකොට ඔයාලට කඩේරි ටිකක් පෙන්නයි කොටුවක් විදියට. අන්න ඒකෙන් ඔයාලට ඔයාලා කැමති විදියට screen එකේ record වෙන්න ඕනේ කොටස තෝරගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහායින් ඔයාලට play pause window එකකුත් පෙනේ. ඒකේ ඔයාලා අනිවාර්යයෙන්ම mic කියන එක on කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා settings වලට ගිහිල්ලා record system sounds කියන තැන ඉස්සරහින් ටික් එකක් දාලා ඒ box එක okay කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලගේ Zoom meeting එකේ sounds වලට record කරගන්න වෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ Zoom meeting එක record කරන එක පටන් ගන්න පල්ලෙහා තියෙන රතු පාට start recording button එක click කරාම හරි. එතකොට ඔයාලගේ Zoom meeting එක record වෙන්න පටන් ගන්නවා. ඔයාලට මේ recording එක නවත්තන්න ඕන වුණාම stop recording කියන button එක හරි. එහෙමත් නැත්නම් ඔයාලගේ keyboard එකේ තියෙන escape button එක press කරලා ඔයාලට මේ record වෙන එක නවත්ත ගන්න පුළුවන්. දෙවෙනි එක තමයි Windows 10 game bar එක. ඔයාලගේ computer එකේ තියෙන Windows 10 නම් ඔයාලගේ Zoom meetings record කරගන්න ඔයාලා වෙනම software එකක් install කරගන්න ඕනේ නැහැ. ඔයාලට ලේසියෙන්ම මේ Windows 10 game bar එකේ ඔයාලගේ Zoom meetings record කරගන්න පුළුවන්. ඉතින් ඔය නමේ තියෙන විදියටම මේ Windows 10 game bar කියන එක හදලා තියෙන්නේ video games record කරන්න. හැබැයි ඔයාලට ඒ feature එකෙන් ඔයාලගේ screen එකේ run වෙන වෙනත් ඕනෑම program එකක් වුණත් record කරගන්න පුළුවන්. ඒකට ඔයාලා මුලින්ම ඔයාලගේ keyboard එකේ තියෙන Windows key එක සහ G අකුර එකට press කරලා Windows game bar එක ගන්න ඕනේ. ඔයාලට ඒ Windows game bar එක පල්ලෙහායින් ආවට පස්සේ ඔයාලගේ Zoom meeting එක record වෙන එක පටන් ගන්න ඔයාලට තියෙන record button එක click කරන්න. එතකොට ඔයාලගේ Zoom meeting එක ඒ කියන්නේ ඔයාලගේ computer screen එක record වෙන්න පටන් ගන්නවා. ඔයාට sounds record කරගන්න ඕනේ නම් ඒ කියන්නේ Zoom meeting එකේදී කියන දේවලුත් record කරගන්න ඕනේ නම් audio recording කියන එක දුන්නම ඔයාලට ඒ sound එකත් record කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ Zoom meeting එක record වෙන එක නවත්තන්න stop button එක click කරාම ඒ recording එක නවතිනවා. ඉතින් ඔයාලට මේ විදිහට ලේසියෙන්ම ඔයාලගේ Zoom meeting එක record කරගන්න පුළුවන් ඔයාලගේ laptop එකේ එහෙමත් නැත්නම් computer එකේ තියෙන Windows 10 නම්. තුන්වෙනි එක තමයි quick time player කියලා කියන්නේ. ඔයාලගේ තියෙන්නේ Mac OS එකක් නම් විතරයි ඔයාලට මේ feature එක use කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට තියෙන Apple computer එකක් නම් එහෙමත් නැත්නම් Apple laptop එකක් නම් ඔයාලට ලේසියෙන්ම මේ feature එක use කරලා ඔයාලගේ screen එක එහෙමත් නැත්නම් Zoom meeting එක record කරගන්න පුළුවන්. ඒකට ඔයාලා මුලින්ම කරන්න ඕනේ quick time player එක open කරලා ඒකේ file menu එකකට ගිහිල්ලා new screen recording කියන option එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකේ තියෙන settings ඔයාලට ඕන විදිහට හදා ගන්න. ඒකෙදි ඔයාලා microphone එක enable කරලා ඔයාලගේ video එක save වෙන්න ඕන quality එක තෝරලා ඊට පස්සේ ඒ video එක save වෙන්න ඕන තැනත් select කරලා ඔයාලට පුළුවන් start recording කියන button එක click කරන්න. එතකොට ඔයාලගේ Zoom meeting එක record වෙන්න පටන් ගන්නවා. ඔයාලට මේ record වෙන එක නවත්තන්න ඕන වුණාම ඔයාලගේ Zoom meeting එක ඉවර වුණාම stop recording කියන button එක click කරන්න විතරයි ඕනේ. ඊට පස්සේ ඔයාලා අර save වෙන්න ඕනේ select කරපු තැනට ගිහිල්ලා බලුවම ඔයාලගේ video clip එක එතනට save වෙලා තියෙනවා. හතරවෙනි එක තමයි VLC media player කියලා කියන්නේ. ඉතින් ඔයාලා ගොඩක් films බලනවා නම් එහෙමත් නැත්නම් videos බලනවා නම් මේ VLC media player කියන player එක ගැන දන්නවා ඇති.
හැබැයි ඔයාලා දැනගෙන ඉන්න නැතුව ඇති ඒකෙන් ඔයාලගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න පුළුවන් කියලා. මේ VLC media player එකේ විශේෂ tool එකක් තියෙනවා ස්ක්‍රීන් එක කැප්චර් කරගන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. ඒකට ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ VLC media player එක ඕපන් කරලා ඒකේ media tab එකට ගිහිල්ලා open capture device කියන option එක select කරන්න. එතකොට ඔයාලට capture mode කියලා drop down එකක් එයි. ඒකෙන් desktop කියන එක ඔයාලා select කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට frame rate එකට 16 24 30 වගේ ඔයාලා කැමති rate එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහා play button එකට එහා පැත්තේ තියෙන arrow එක click කරලා convert කියන option එක select කරන්න ඕනේ. convert window එක ආවට පස්සේ ඒකේ ඔයාලගේ වීඩියෝ එක save වෙන්න ඕන format එක වීඩියෝ එක save වෙන්න ඕන තැනයි select කරලා start button එක click කරන්න. එතකොට ඔයාලගේ zoom meeting එක මේ VLC media player එක හරහා වෙන්න පටන් ගන්නවා. ඔයාලට මේ වීඩියෝ එක රෙකෝඩ් වෙන එක නවත්තන්න ඕන නම් stop button එක click කරන්න. පස්වෙනි එක තමයි OBS කියලා කියන්නේ. OBS කියන software එකකින් ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ zoom meeting එක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒකට මුලින්ම ඔයාලා software එක download කරගෙන install කරලා ඉවර වෙලා software එක open කරලා ඒකේ source menu එකට යන්න ඕනේ. ඒ source menu එකේ තියෙන plus icon එක click කරලා ඒකේ window capture කියන option එක select කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට create select source කියලා window එකක් open වෙනවා. ඒකෙන් ඔයාලා අලුත් source file එක save වෙන්න ඕනේ. නම දීලා okay කරන්න. ඊට පස්සේ properties window එකට ගිහිල්ලා ඒකේ තියෙන drop down menu එකෙන් zoom select කරලා okay කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට zoom meeting එක record කරගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔයාලට settings වලට ගියාම ඔයාලගේ desktop එකේ audio සුත් record වෙන විදිහට හදාගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා ඔයාලගේ settings ටික ඔයාලට කැමති විදිහට හදාගත්තට පස්සේ control tab එකට ගිහිල්ලා start recording button එක click කරන්න. එතකොට ඔයාලගේ zoom කියන window එක මේකෙන් record වෙන්න පටන් ගන්නවා. ඔයාලට ලේසියෙන්ම ඒකේ sound එකත් එක්කම ඔයාලගේ zoom meeting එක record කරගන්න පුළුවන්. හයවෙනි එක තමයි screencast automatic කියලා කියන්නේ. ඔයාලා හැමදාම වගේ zoom meetings record කරනවා නම් මේ software එක ගොඩක් හොඳයි. මේ software එකෙන් ඔයාලගේ screen එක විතරක් නෙමෙයි webcam එකෙන් පේන ඔයාලගේ footage එකත් එක්කම ඔයාලගේ screen එක record කරගන්න පුළුවන්. ඒ වගේම ඒකට microphone එකක් ගහලා ඔයාලට audios record කරගන්නත් පුළුවන්. එතකොට ලේසියෙන්ම ඔයාලට zoom meeting එකේ sound එක වගේම වීඩියෝ එකත් record කරගන්න පුළුවන් වෙනවා. අනිත් softwares වල වගේම මේ software එකෙත් ඔයාලට record වෙන්න ඕනේ screen එකේ area එක select කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට සම්පූර්ණ ස්ක්‍රීන් එකම රෙකෝඩ් වෙන විදිහට දෙන්නත් පුළුවන්. ඔයාලා මේ විදිහට screencast automatic කියන software එකෙන් රෙකෝඩ් කරලා ඉවරුනාට පස්සේ ඒකේ තියෙන අනවශ්‍ය වීඩියෝ clips ඔයාලට කපලා අයින් කරන්න tool එකක් මේ software එකේම තියෙනවා. හත්වෙනි software එක තමයි demo creator කියලා කියන්නේ. මේ demo creator කියන software එකෙන් ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ zoom meetings record කරගන්න පුළුවන්. ඒකට මුලින්ම ඔයාලා Google එකේ search කරලා මේ software එක download කරගෙන ඔයාලගේ computer එකට install කරගන්න ඕනේ. මේ software එකෙන් ඔයාලට ඔයාලගේ screen එක විතරක් record කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් webcam එකෙන් record වෙන ඔයාලගේ footage එකත් එක්කම screen එක record කරගන්නත් පුළුවන්. ඒ විදිහටම ඔයාලට ඔයාලගේ screen එක record කරගන්න පුළුවන් මේ demo creator කියන software එකෙන්. ඒ වගේම තමයි මේක record වෙලා ඉවරුනාට පස්සේ transitions animations වගේ පොඩි පොඩි editing ටිකකුත් ඔයාලට මේ software එකකින්ම කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ software එක ඔයාලට free install කරගන්න පුළුවන් software එකක්. ඔයාලත් ඔයාලගේ desktop computer එකෙන් එහෙමත් නැත්නම් laptop එකෙන් මේ දවස්වල online classes වලට සම්බන්ධ වෙනවා නම් ඒ classes record කරගන්න ඔයාලටත් මේ software try කරලා බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්නත් එපා. අපේ free YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා මේ වගේ තවත් videos බලන්න එකතු වෙන්න. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.